Wanidu hasrang kata loka kusulane ahimi veyo. Api dhanna tamat Sri Lanka ve official World Cup squad deka nam karala na ithin. Godak katti api dakala thiyena dan godak news yana thoka newspapers wala yana dewal puwat potthala yana dewal e wagema social media wala yana dewal thamai balala api me team eka mokadda squad eka mokadda kiyana eka nam karanne ithin Wanidu Hasaranga. Mai danne oy kawuruth kiyanna kalin Wanidu Hasarangata aawadayak thiyena Wanidu Hasarangata mokadda une me golanga me train karapu vidhiya etukota physio ge daapu karapu physio karapu dewal du me golanta duwanna kiyala etrin sitha chinchire gana mai danne mam mulinma katha kara ithin eka gana mulinma kiyaddi mata aapu information ekka mata aapu sources walin e mage sources walin aapu information ekka mama kiyaddi godak aya kiyana gatta ape hariyata dannathuwa katha karanna pa meka boruwak ema ema kiyala wayina gatta ithin dan අපි කියපු දේවල් ලස්සනට කන්ෆර්ම් වෙලා තියෙනවා. ඉතින් Sunday Times පුවත්පතෙන් කියනවා වනිදු හසරංගට මෙහෙම ආබාධයක් තියෙනවා. ඉතින් ඒ ආබාධෙත් එක්ක දැන් මාංශපේශ ආබාධය තමයි තියෙන. ඉතින් grade 3 hamstring tear එකක් මේකත් එක්කම මේගොල්ලෝ බලන්න යනවා. මේ විදෙස් ડોක්ටර්ස්ත් එක්ක කන්සල්ට් කරලා බලන්න යනවා වනිදුට ශල්‍යකර්මයක් අවශ්‍ය වෙයිද කියලා. ඉතින් එහෙම වුණොත් එහෙම එයාට මාස 3ක් විතර ක්‍රීඩා ගන්න වෙන්නේ නැහැ. ඉතින් මාස 3ක් විතර අට රෙස්ට් එකක් ගන්න වෙනවා මේ ඉන්ජරි එකත් එක්ක. ඉතින් මේ සර්ජරි එක කරාට පස්සේ ඊට පස්සේ ආයෙ ක්‍රීඩා ගන්න වෙන්නේ නැහැ. ඉතින් ඌක තමයි ප්‍රශ්නේ. තාමත් අපි ඔෆිෂියල් වර්ල්ඩ් කප් ස්කෝට් එක ශ්‍රී ලංකා ක්‍රිකට් එකෙන් තාම නීට් දාලා නැත්තේ. මොකද පොඩි පොඩි ඒවා කන්ෆර්ම් කරගන්න තියෙනවා. ඉතින් නායකත්වය ගැන දැන් කියලා තියෙනවා ප්‍රශ්නයක්. මේක දසුන් ශානකම් නායක විදිහට කටයුතු කරයි කියලා. ඉතින් ගොඩක් අය ඒ වගේම කියන ගත්තා දිනුත් කරුණාත්ම වෙනුවට අවිෂ්ක වතුරට එනවා කියලා මම හිතන්නේ එතරම් වෙනසක් වෙයි කියලා. ඇන්ජලෝ මැතිස් උතුරට එන එකක් නැහැ. ඉතින් තාමත් ඔෆිෂියල් ස්කෝට් එකක් දාලා නැහැ. ඒ මොනවා දේ වුණත් වනිදු හසරංගගේ මේ ඉන්ජරි එක මම දැන් කාලයක් තිස්සෙම තියෙනවා. එයා සුව වෙලා තිබ්බයි කියලා ආරංචියක් ආවා. ඊට පස්සේ මේගොල්ලන්ගේ මේ සුගත් දාසකේ සින්තටික් ට්‍රැක් එකේ දියුවයි කියලා එකක් ආවා. ඉතින් ඒ නිවුස් ඒ එනන විදිහට මම රිපෝට් කරා ගිය සතියේ. ඉතින් දැන් හරි පිට හරි සෝස් වලින් කියන්නේ දැන් Sunday Times කියලා කියන්නේ ලංකාවේ තියෙන ලීඩින් නිවුස් පේපර් එකක්. ඉතින් එතනින් තෙලියට අහෙට තියෙනවා මෙයාට මේ ආවාදේ තියෙනවා කියලා. ඉතින් වනිදුට ගොඩක් කලකට මේක මිස් වෙයි. පොතරත් පොඩි කතාවක් තියෙන ඉතින් සෝෂල් මීඩියාවල මම දැක්ක දැන් පෝස්ට් එකේම ෂෙයා වෙනවා අර වනිදු හසරංග LPL එකේ තරඟෙදී ඒ මට ෆයිනල් එකට යන්න බැරි වුණානේ. ඊට කලින් ක්වොලිෆයි එකේදී මේ තනි කකුලෙන් පන්දු යවලා කඩු දවා ගත්තා. ඊට පස්සේ ආගේ සෙලිබ්‍රේෂන් එකකට මේ අර නොන්ඩි ගගහ ගිහිල්ලා උඩ පැන පැන නොන්ඩි ගගහ ගිහිල්ලා සෙලිබ්‍රේට් කරා විකට් එකක්. ඉතින් ඕක ගැන කියන ගත්තම වනිදු හසරංග කාඩි දෙයක්වත් දුවන්න දෝ පන්දු යවලා මෙහෙම විකට් ගන්නවා කියලා. දැන් ඕක අනිත් පැත්තට හරවලා දැන් ලියනවා බලන්න. ඕක තමයි වැඩි උඩ වයින්නේ පා කියලා කියන්නේ. අර කිණ්ඩි දාන්න ගියා විකට් එකක් ගත්තට පස්සේ මේ යාගේ තියෙන ඉන්ජරි එකට කිණ්ඩි දාලා ඉන්ජරි එක උස්සගෙන බෝල් කරා කියලා ඒවා කිණ්ඩි දාලා තමයි එයා එහෙම කරේ කියලා. ඉතින් දැන් කියනවා දැක්කන දැන් වෙලා තියෙන දේ දැන් ලෝක කුසලයක් මිස් වෙනවා කියලා. ඉතින් කරන්න දෙයක් නැහැ. අපිට ඉන්න හොඳම ක්‍රීඩකයෙක් වනිදු හසරංග. මොකද මෑත කාලෙදී අපි කතා කරොත් එහෙම යාගේ ෆෝම් එක තිබ්බේ නැහැ. ODI වල ගොඩක් අඩු පර්ෆෝමන්ස් එකක් තමයි තිබ්බේ. නමුත් World Cup qualify එකේදී ඊතරකොට ආ හොඳට පර්ෆෝම් කරන්න ගත්තා. නැවතත් අර ODI ෆෝමැට් එකට සූට් වෙන විදිහට පර්ෆෝම් කරගෙන ආවා. ඉතින් පිටිකරුවෙක් කවු නැති වෙනවා කියන්නේ අපිට ගොඩක් ලොකු පාඩුවක්. හැබැයි මම හිතන්නේ ඒකත් එක්කම අර සිලෙක්ටර්ස්ට තියෙන වනිදු ක්‍රීඩාකරුවන් නැත්තම් සිලෙක්ටර්ස්ට තියෙන හෙඩේක් එකක් පොඩක් අඩු වෙනවා. මොකද දුරිත්තරලගේ වගේ ක්‍රීඩකයෙක් එළියෙන් තියන තමයි ගස්සනවා නම් වනිදුව ගස්සන්න වෙන්නේ. දැන් තුනිත් වලින් තියන කයක් කියන්නේ ඒකත් ලොකු ප්‍රශ්නයක්. මොකද ඒ වගේ ක්‍රීඩක අත්‍යවශ්‍ය ඉන්දියා ට්‍රැක්ස් වල ඒ වගේ ස්පිනර් කෙනෙක් ඒ වගේ ඕල්රවුන්ඩර් කෙනෙක් ඒ වගේ පොසිටිව් ඉන්ටෙන්ට් එකක් මොළෙන් ගහන ක්‍රීඩකයෙක් අත්‍යවශ්‍යයි කණ්ඩායමට. ඉතින් වනිදු නැත් ඒකත් සමහර වෙලාවට අර බ්ලෙසිං ඉන් ඩිස්ගයිස් වෙන්න පුළුවන්. මොකද අපිට මේ ඉන්න අර එච්චර ලොකට හිතන්න ඕනේ නැහැ සෙලෙක්ෂන් වලදී. මහේස්ටික්ෂ අනිවාර්යෙන්ම ඉන්න ඕනේ. ඔහුටත් ආවදයට තමයි ලොකුම ප්‍රශ්නයක් වෙන්නේ. ඉතින් බලන් ඉමු මොකද්ද වෙන්නේ කියලා. තාම මේ ඔෆිෂියල් ස්කොඩ් එක දාලා නැහැ. නමුත් දැන් මේ නිවුස් එකත් එක්ක තමයි අපිට බලා ගන්න වෙලා තියෙන්නේ. ගෙස් කරන්න වෙලා තියෙන්නේ මොන මොන ප්ලේයර්ද ඉන්නේ ඇතුළේ. එවනත්ත මොන මොන ප්ලේයර්ද එළියට යන්නේ කියලා. ඉතින් බලන් ඉමු ඉස්සරහට මොකද්ද ඔෆිෂියල් ස්කොඩ් එක වෙන්නේ කියලා.